අයිබෝන් කියලා පිළිගන්නවා අපේ Belozy YouTube channel එකේ 3rd episode එකට. ඉතින් මේ වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ ඔයාට ආපු order එකක් කොහොමද ship කරන්න කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කිරීමක් තියෙනවා. අපි මේ YouTube channel එකේ කරන්නේ අන්තර්ජාලයේ ඔස්සේ මුදල් ඉපීම ගැනයි. ඉතින් ඒ නිසා ඔයා ඒ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එකට subscribe කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි දැන් අපි අපේ වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි ඔයා cash on delivery පහසුකම කස්ටමර්ට දෙනවද කියන එක decide කරගන්න එක. cash on delivery කියලා කියන්නේ customer item එකට එයාගේ ගෙදරට ගියාට පස්සේ pay කරන එකට. ඉතින් අද කාලේ ගොඩක් small businesses cash on delivery කියන feature එක අනිවාර්යයෙන්ම customers ලට දෙනවා. මොකද ඒක customers ලගෙන් අපි කරේ කියන්නේ small business owner කරේ තියෙන trust එක වැඩි වෙනවා. මොකද ඒගොල්ලෝ බය නැහැ. මොකද ඒගොල්ලෝගේ සල්ලි දීලා නැහැ up front. ඒ කියන්නේ කලින් ඒගොල්ලෝ සල්ලි දීලා නැහැ. ඒගොල්ලොන්ට සල්ලි දෙන්නේ ඒගොල්ලන්ට item එක ගියාට පස්සේ. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ item එක අපෙන් purchase කරන්න තියෙන chance එක තවත් වැඩි වෙනවා. ඉතින් අපේ advice එක තමයි ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ customers ලට cash on delivery කියන feature එක ලබා දෙන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ shipping partnerව හොයාගන්න එක. ශ්‍රී ලංකාව තුළ ස්ථාපිත වෙලා තියෙන small businesses ගොඩක්ම use කරන shipping partnersලා දෙන්නෙක් ඉන්නවා. එකක් තමයි ශ්‍රී ලංකා post. ඒ කියන්නේ ශ්‍රී ලංකා රජයෙන් දෙන post service එක. අනිත් එක තමයි Koombiyo. මේ shipping partnersලා දෙන්නම ඔයාට cash on delivery කියන feature එක ලබා දෙනවා. මේ අතන දෙකේ ප්‍රධානම වෙනසක් තමයි customer අපිට bank transfer එකක් මාර්ගයෙන් payment එක කරපුවාම කොහොමද අපි item එක ship කරන්න කියන එක ගැන. ශ්‍රී ලංකා post එකෙන් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. හැබැයි Koombiyo ආයතනයේදී ඔයාගේ කලින් ඒ කියන්නේ pending payment එකක් ඒගොල්ලෝ ළඟ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කලින් order එකක් කරනවා cash on delivery රුපියල් 2000ක. එතකොට ඒ රුපියල් 2000 payment එක ඔයාට ගෙවන්න කලින් ඒගොල්ලෝ Koombiyo ළඟ තියෙන තාක්කත් ඔයාට පුළුවන් ඔයාගේ order එක ship කරගන්න. හැබැයි බැරි වෙලා හරි ඔයාට මීට කලින් කියන ඔයාගේ pending payment එකක් නැත්නම් මේ පාසුකම ඔයාට ලබා ගන්න බෑ. මේ අතන දෙකේ තවත් ප්‍රධානම වෙනසක් තමයි ශ්‍රී ලංකා post ඔයාට speed post කියන service එක ලබා දෙනවා. speed post එකෙන් වෙන්නේ ඔයාගේ parcel එක අනිවාර්යයෙන්ම දවස් 1ක් හෝ 2ක් ඇතුළත ඔයාගේ customer ට deliver වෙන එක. Koombiyo අපිට guarantee කරන්නේ දවස් 3ක් හෝ 4ක් ඇතුළත customer ට item එක deliver කරනවා කියලා. දැන් අපි කීප දේවල් අනුව බැලුවොත් ඔයාලට හිතෙන්න පුළුවන් ශ්‍රී ලංකා post Koombiyoට වඩා ඉස්සරහින් ඉන්නවා කියලා. ඒත් මම ඊළඟට කියන්න යන කාරණේත් එක්ක පොඩ්ඩක් මේ අදහස වට වෙනස් වෙන්න පුළුවන්. මොකද Koombiyo ආයතනයේ ඔයාගේ ගෙදරටම ඇවිල්ලා ඔයාගේ item එක අරන් යනවා. ශ්‍රී ලංකා post ඒක කරන්නේ නැහැ. ශ්‍රී ලංකා post ආයතනයේ delivery charges ගොඩක් අඩුයි. සාමාන්‍යයෙන් Koombiyoට සාපේක්ෂව 150ක් විතර වට අඩු මුදලකට delivery කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ parcels ටික post office එකට අරන් යන වියදමත් එක්ක සාපේක්ෂව ඔයා මේක බලන්න ඕනේ. මොකද items එකක් වගේ තියෙනවනේ. එක item එකට වට රුපියල් 300ක් යනවා නම් ඔයාගේ ගෙදර හරි business එක තියෙන තැන හරි ඉඳලා post office එකට යන්න අනිවාර්යයෙන්ම Koombiyo ආයතනයෙන් service එක ගන්න ලාභයි. මොකද ඒගොල්ලෝ ගෙදරටම ඇවිල්ලා parcel එක අරන් යන නිසා. අපි Belozy එක use කරන්නේ ශ්‍රී ලංකා post සහ Koombiyo කියන ආයතන දෙකයි. අපි මේ දෙක අතර switch වෙනවා customer ගේ requirements අනුව. අපි customer කෙනෙක්ට delivery එක ඉක්මනට කරගන්න ඕන නම් අපි ශ්‍රී ලංකා post ආයතනයෙන් දෙන speed post කියන service එක use කරනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ට එහෙම deadline එකක් එහෙම නැත්නම් tight schedule එකක් වගේ නැත්නම් අපි අනිවාර්යයෙන්ම Koombiyo ආයතනය තමයි use කරන්නේ. ඉතින් එච්චරයි අපිට shipping partnersලා ගැන කතා කරන්න තියෙන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ දෙක විතරක් නෙමෙයි තව Pronto Lanka, Domex මේ වගේ තව courier partnersලා ගොඩක් shipping partnersලා ගොඩාරියක් ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කට්ටියව කතා කරලා ඒගොල්ලන්ගේ prices compare කරලා බලලා අනිවාර්යයෙන්ම ඔයාට ගැළපෙනම courier partnerව select කරගන්න. දැන් අපි ඔයාලට bonus tip එකක් දෙනවා. customer කෙනෙක් ඔයාගේ business එකෙන් item එක purchase කරපුවම ඔයා මොනවද ඒගොල්ලන්ගෙන් ගන්න ඕනේ information. අපි පළවෙනි orders කීපේ ship කරන්නේ නැද්ද අපිට මේක සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් අපි customer ගෙන් ගන්න ඕනේ information තමයි එයාගේ නම, එයාගේ address එක සහ එයාගේ telephone numbers. මේ information ටික තියෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ customer ට parcel එක අනිවාර්යයෙන්ම යව ගන්න පුළුවන්. ඉතින් එච්චරයි අපි අපේ 3rd episode එකෙන් කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එක summarize කරොත් අපි ඉස්සෙල්ලාම decide කරන්න ඕනේ අපි අපේ customers ට cash on delivery කියන feature එක ලබා දෙනවද කියලා. ඊට පස්සේ අපි අපේ shipping partner වෙන courier partnerව identify කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ඔයාලට දුන්න bonus tip එකක්. customer කෙනෙක් ඔයාගෙන් item එකක් order කරපුවම ඔයා මොනවද customer ගෙන් ගන්න ඕනේ information. ඔයා මේ වීඩියෝ එකෙන් මොන හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න. මම වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අපි Belozy YouTube channel එකෙන් කරන්නේ අන්තර්ජාලයේ ඔස්සේ මුදල් ඉපීම ගැනයි. ඉතින් ඒ නිසා ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි අපේ 4th episode එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.